ඩිග්‍රී ලෙවල් හෝ ඊටත් එහා මාස්ටරි ලෙවල් එහෙමත් නැතිනම් ස්පෙෂලිස්ට් ලෙවල් ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් ඉන්ස්ටිටියුට් ඕන තරම් තියෙනවා. අපි පොඩි කාලේ ඉඳලම ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. නමුත් අපිට කතා කරන්න ඉගෙන ගන්න පුළුවන්ද? අදටත් අපිට 90කට විතර කතා කරන්න බෑ ඉංග්‍රීසි. හේතුව මොකද? අපි ඉගෙනගෙන තියෙන ඉංග්‍රීසි විෂයක් විදියට, භාෂාවක් විදියට නෙවෙයි. ඉතින් අපි භාෂාවක් විදියට ඉගෙන ගන්න විදිය අද ඉඳලා පුරුදු කරනවා, ට්‍රේන් කරනවා. ඔයාලටත් පුළුවන් මගෙත් එක්ක ඉගෙන ගන්න. මේක මාස ගණන්, අවුරුදු ගණන් එහෙම ඉංග්‍රීසි ඉගෙන ගන්න බෑ. ඉංග්‍රීසි ප්‍රැක්ටිස් වෙන්න ඕනේ එක දිගට. ඉතින් අපි හදලා තියෙනවා පැය 100ක ඉංග්‍රීසි කෝස් එකක්. ඔයා මේ පැය 100 හරියට ලයිව් ඉගෙන ගත්තොත්, මගෙත් එක්ක කතා කරොත්, ඔයාට ඕනම කෙනෙක් එක්ක ඉංග්‍රීසි වලින් ෆියුචර් එකේදී කන්වර්සේෂන් එකක් බිල්ඩ් කරගන්න පුළුවන්. ඩේ ටු ඩේ ඉංග්‍රීසි එදිනෙදා ඔයා භාවිතා කරන දේවල් ඉංග්‍රීසි වලින්ම කරගන්න පුළුවන්. කිසිම බයක් නැතුව ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. විදිහේ පාඨමාලාවක් අපි හදලා තියෙනවා. ඉතින් එකතු වෙන්න අපේ ලයිව් ඉංග්‍රීසි ට්‍රේනින් කෝස් එකත් එක්ක අද ඉඳලම අපි ඉංග්‍රීසි කතා කරමු. කැමති අය මට මැසේජ් එකක් දාන්න. ඉතින් අපි ඉදිරි විස්තර ඉදිරියේදී කතා කරමු. Good day to you all. Have a nice evening. Enjoy. Bye bye.